Honorable Rohana Dissanayake. Honorable Dr. Mervyn Silva. You have 11 minutes. මට 12ක් තිබුණා. කපලා. නියෝජ්‍ය කාර්ය සභාපතිතුමනි පළමුව කොස්ලන්දේ ඇතිවෙච්ච ඛේදවාචකය පිළිබඳ ද්‍රවිඩ අපේ මිත්‍රයින්ට සහ සියලු දෙනා එතන හිටියා. එතන තානම් ප්‍රදේශයක් කියලා ඉංග්‍රීසි ආණ්ඩුකාරයෙක් දැන්වීම් දාලා තිබුණා. ඒ වෙච්ච ඛේදවාචකයට මම මගේ කනගාටුව ප්‍රකාශ කරනවා මයි කතාවට ඉස්සෙල්ලා. ගම්පහ මගේ මිත්‍රයා කවි ගොඩක් අද කිව්වා. කවි 5ක් වගේ කිව්වා. කවි 5ක් වගේනේ ඊට වැඩිනේ. උපරිම සහන දී ජනතාවට දැයට ජනපති මේ පාර ගෙන අය වැයට මොලයක් නැති එවුන් කෑ ගැහුවට ණයට අනුකම්පා කරමු අපි ඒ උදවියට පොල්ලතු කිතුල් කොට ආහාරයට ගන්නේ දන්වැල් දමා බැඳලයි වැඩ අරගන්නේ මොලයක් නැති නිසයි හිටගෙන නිදියන්නේ අයවැය හොඳ නරක නෑ වල් අලි දන්නේ ජනපති අයවැයෙන් රටටම සාන දිදී ජනහර සර මැදින් යනවිට පෙරට ඇදී මහජනයාට බොරු කිය දෙපිල බෙදී JVP එකත් අලියට වතුර අදී මම ඉස්සෙල්ලම කල්පනා කරේ අවුන්සකි සූන් කියන මියන්මාරේ නිවාස සදස්ය හිටපු ශ්‍රේෂ්ඨ නායිකාව කියලා තියෙනවා අභියෝගය බාර ගැනීම තමයි ලොකුම අභියෝගය. අභියෝගයක් බාර ගන්න බැරි නම් මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන්න බෑ. අපේ අතිගරු ජනාධිපතිතුමා මේ අභියෝගය බාරගත්තා. ඒ අභියෝගය බාරගත්තේ එතුමා ගිරුවාගම් 12000 මාගම් පත්තුවේ වීර ගැටියේ මැදමුලනේ අත්දකපු ඒ අත්දැකීම් වලින් එතුමා මැදමුලන දිහා විතරක් නෙමෙයි මැදමුලනේ ඉඳලා රට දිහා බලලයි එතුමා මේ තීන්දුව ගත්තේ. ඒක තමයි අභියෝගය බාර ගැනීම. දැන් අපි හිතමු මෙහෙම දැන් මාතෘත්වයට පිවිසෙන කාන්තාවක් සිද්ධාර්ථ කුමාර උප්පත්තියත් මාතෘත්වයෙන් ඇති වුණේ තථාගතයන් වහන්සේ. ශ්‍රේෂ්ඨ ආගමික නායකයෝ. එහෙම තමයි බී වෙලා තියෙන්නේ. මාතෘත්වයක් කලලයක් පටන් ගන්නකොටම ඇති වෙන්නේ නැහැ දොළ දුකක්. ටිකක් කල් ගියාම දොළ දුකක් ඇති වෙනවා මාතාවට. ඒ දොළ දුකට නොයෙකුත් කැම જાති ආස වෙනවා. අතිගරු ජනාධිපතිතුමා කල්පනා කරා මේ රටේ ජනතාවගේ දොළ දුක මොකද්ද කියලා. ඒ දොළ දුක කල්පනා කිරීම තුළ තමයි මේ අයවැය ලේඛනය මොරටුවේ වඩු බංකුවේ ලීබඩු හදන ප්‍රැක්ටිකල් නොලෙජ් එක පොතපත වගේම එතුමා බැලුවා සංඝවේදගුරු ගොවිකම්කරු පංචමහා බලවේගය දිහා බලලා තමයි එතුමා මේක හැදුවේ. එතුමා විතරක් නෙමෙයි එක පැත්තකින් හිටියා නිකවරටියේ උපන්න ඩොක්ටර් ජයසුන්දර ආචාර්ය ජයසුන්දර මැතිතුමා. එක පැත්තකින් හිටියා වෙල්ලස්සේ වෙල් ලක්ෂයක් රට දායාද කරපු දුටුගැමුණු මහරජුරුවන්ගේ මල්ලි තිස්ස කුමාරයා අස්වද්දපු මොණරගල දිස්ත්‍රික්කේ උපන්න ආචාර්ය බටකොඩ මැතිතුමා. මේ ත්‍රිත්වය තමයි ඒ තුන්දෙනාම ගමේ ගැමියෝ. කෙනෙක් ගිරුවාගම් 12000 මාගම්පත්තුවේ, තව කෙනෙක් වෙල්ලස්සේ, තව කෙනෙක් සත්කෝරළේ. මේ තුන්දෙනා එක්කව වෙලා තමයි මේ මහා ප්‍රාත්‍යාරය පෑවේ. මේක මොකක්ද තියෙන වරද? මේක වරදක් නෑ. ඊළඟට මතක් වුණා තව එකක්. මේක විජේ කුමාර දුංගයන් තමයි රඟපාන්නේ මේ චිත්‍රපටියේ. ඉර සඳ වැඳලා උවදුරු දුරලා යසසිරු රටට ගෙනා හදවත උතුරා පවසමි සැමදා මගේ රට රකින්න සබා මගේ සිත සැනසී සැකබිය වෙනසී බඩුමිල අඩුම කළා මම ඔබ හඳුනා පිළිගමි ඉඳුරා ජනපති අපේ කියා. ඒ මට කියන්න පුළුවන් මම පිළිගත් නිසා.
ඊළඟට මං කියනවා ඇත්තෙන්ම හැම තැනම සුළු සුළු වැරදි තියෙනවා. නැත්තේ නෑ. නමුත් ඒ වරදක් උණයි කියලා වරදට මුහුණ දෙන්න දැනගන්න ඕන. තියෙනවා පැරණි කවියක්. හැලප කන්ට බැරුව පුතේ තලප කන්ට ගියයි පුතේ. චන්දරේ අනුරාධපුරේනේ. තලප කාලා ඉතින් පුතේ ඇඟිලි ගෙවි දනවා පුතේ. සමහර දේශපාලනඥයෝ සිංහවැස් අරගෙන මහා විශාල කතා කරනවා. අන්තිමට බලනකොට කවුද මේ සිංහයා වගේ කතා කරලා තියෙන නරියෙක්. තරහ වෙන්න එපා එහෙම කිව්වට. ඌරා මඩ කළත් ඌ වපුල බිජු නැති බලලා කාපු කටි ඌ එන රෙදි නැති මීයා ලී කපති ඌ සාදන බඩු නැති නරියා සිංහ වෙස් ගති පසුව රැවටෙති. නියෝජක කාර්ය සභාපතිතුමනි මට මතක් වුණා මේ බයියා කතාව. මම කියනවා බයියා ලෙස හැඳුන්වුවත් තොයියෙකුට වඩා බයියා වටිනවා. තොයියෙකුට වඩා බයියා වටිනවා. අපේ අතිගරු ජනාධිපතිතුමා ජීවිතය ආරම්භ කළේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ. ඕල්කට්තුමා ආරම්භ කර ස්ථානය. ගුණපාල මල්ලසේකර මැතිතුමා වැනි විද්වතුන් තමයි කොළඹ නාලන්ද විද්‍යාලය ආරම්භ කළේ. එතුමා ඉංග්‍රීසි අධ්‍යාපනය සඳහා තෝරගත්ත කොළඹ තර්ස්ටන් විද්‍යාලය. මැක්රේ නිවාසයේ නියෝජනය කරේ එතුමා. ඒ ශ්‍රේෂ්ඨ විදුවල් මෑණිවරුන්ගේ පුත්‍රයෙක් තමයි මගේ ජනාධිපතිතුමා අපේ ජනාධිපතිතුමා. ඉතින් මම කල්පනා කරේ යමෙක් ගමෙන් එනකොට කොළඹ විශ්වවිද්‍යාලයේ සිව්වසරක් හිටියන් එයාට ටොයියක වෙන්න බෑ. දේශපාලනය කුමක් වුවත් අප පටු චේතනාවකින් වෛරකෙන් බලන්න නැතුව අපි කාටවත් පරිභව නොකර යුතුයි. නජච්චා වසලෝ හෝති නජච්චා හෝති බ්‍රාහ්මනෝ. කම්මනම් වසලෝ හෝති කම්මනම් හෝති බ්‍රාහ්මනෝ. කෙනෙක් ඔබතින් බ්‍රාහ්මණෙක් වෙන්නේ නැහැ. ඒක නිසා කතා කරන හැම දෙනෙක්ම මේව කල්පනා කරන්න ඕන. බලේ මොටද අඟවලා කියන්නේ ජලයේ ගැඹුර නොදැන ජලයට පැන්නේ මලේ සුවඳ දසාත විහිදී යන්නේ ගලේ මොටද ඉනි ඇනලා බලන්නේ. ඉන්නක් ඇනලා ගල හිල් කරන්න බෑ. සූර්යයා ඉදිරියේ කලාමැදිරියක් කොහොමත් බැබලෙන්නේ නැහැ. ඒක නිසා මම විශ්වාස කරනවා විලක දැක්කොත් මාළුවෝ ඉන්නවා. මඩක් තියෙනවා. මේ දෙගොල්ල දකින්නේ දෙවිදියකට. නමුත් එදා බදු අය කරනකොට අපි දන්නවා පැරණි ක්‍රමයට බදු අය කර ආකාරය. ලිච්ඡවි රජදරුවන් බුදුහාමුදුරුවන්ගේ කාලේ බදු අය කරේ මල නොතලා ජනතාවට හිරයක් නොවන විදියටයි බදු අය කරේ. එදා ඌවේ කරල්ල වෙල්ලස්ස කරල්ල මාතලේ කරල්ල නන්ද මිත්‍ර මැතිතුමාලයි ආසනේ මේවා ඇති වුණේ අධික බදු නිසා. එදා බදු අය කිරීමට පත් කළා තිබුණා නිලමේවරු. එක්කෙනෙක් තමයි මගඩි බද්ද මඩිග බද්ද නිලමේ මුහන්දිරම් ලේකම් කංකානම්ලා මේක ලොකු ඉතිහාසයක් තියෙනවා. ඒක නිසා මේ අයවැය ගැන බලනකොට අපිට එහෙම දෙයක් පේන්නේ නැහැ. ඒ වගේම දමන මතක් වුණා මේගොල්ලෝ හුඟ දෙනෙක් මේක දන්නේ නැහැ. ශ්‍රී ලංකා වද මම එළියට ගියාම පෙන්නන්නම් පොඩ්ඩක් යන් අපි මේ අර අපි යනවනේ අර රූම් එකකට රෙස්ට් රූම් ඒකට ගිහලා මම පෙන්නන්න. බලන්න ආසනම් පෙන්නන්න. ඒක නිසා මොකද? කාටවත් වාඩි වෙන්න දකලා නැතුව. තරු පෙනේ හෙට අනිදට. මගේ යාළුවා. මේ අතිගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා මැද මුලනේ රාජපක්ෂ පරම්පරාවේ සිංහයා කියන තමයි විරුදාවලිය තියෙන්නේ. මෙතුමා තමයි Lion of Asia. අද ආසියාවේ සිංහයා අපේ ජනාධිපතිතුමා. SWRD බණ්ඩාරනායක මැතිතුමා ඩී.ඒ. රාජපක්ෂ මැතිතුමා සමග එදා විරුද්ධ පක්ෂයට ගිහිල්ලා තමයි මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බිහි කරේ. ඒක ඇති වුණේ යමුනා නිවසේ ශ්‍රී නිශ්ශංග මහත්තයයි. එතෙන්දී ඇති කරගත්ත පංචමහා බලවේගය
සංඝවේදගුරු ගොවිකම්කරු පංචමහා බලවේගය. මේක දසවෙනි අයවැය 69යි. මේ 69 වෙනි අයවැය අතිගරු ජනාධිපතිතුමාගේ 10 වෙනි අයවැය. එතකොට අපි බලන්න ඕන පංචමහා බලවේගයට මොකද කරලා තියෙන්නේ කියලා. ගන්න මහා සංඝරත්නය මොකද කරලා තියෙන්නේ? මහා සංඝරත්නයට පිරිවෙනකටම ලක්ෂ 5 දෙගුණ කරමින් දශලක්ෂයක් ලබා දුන්නා. එතකොට කාර්ය සභාපතිතුමනි ඔබතුමා සංඝරත්නයට ඉවරයි. දැන් අවසන් කරන්න. අවසන් කරන්න ඕනද? ඉතින් එහෙමනම් ඊට වැඩිය මම කතා කරන්නේ මම මගේ මේක මම සභාගත කරනවා. අවසාන වශයෙන් මට කියන්න තියෙනවා එක ඉල්ලීමක්. ප්‍රාදේශ සභා මන්ත්‍රීවරු තමයි ගමේ තියෙන බලය තියෙන්නේ. මම යෝජනා කරනවා මේ අයවැය ලේඛනයෙන් අතුරු යෝජනාවක් හරි ඉදිරිපත් කළා ලංකාවේ සියලුම ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ට මීට වැඩිය මුදලක් දී යුතුයි කියලා. මේක බොහොම සාධාරණයි. Thank you. මේක ඉෂ්ට කරන්න ඕන. අවසාන වශයෙන් මට කියන්න තියෙන මෙච්චරයි පොඩ්ඩක් ඉන්න විනාඩියක්. ඔබතුමා වෙලාව ඉවරයි. නෑ මන් දන්නවා මගේ වෙලාව දැන් ඉවර වෙන්නේ නැහැ. වෙලාව දැන් තමයි පටන් ගත්තේ. උගදෙනෙක් දඟලනවා මර්වින් සිල්වා වෙලාව ඉවර කරන්න. ඒක වෙන්නේ නැහැ. මම මර්වින් සිල්වා. මගේ වෙලාව තව තියෙනවා මට කාලය තාම හොඳයි. ජාතියේ අනාගතයට ජීවය ගෙනෙන ජනතා සහන මල්ලක් දෝතින් රැගෙන 2015 අයවැය හා සොදින ජනපති සුබගමන් අරඹයි රට නගන ජයශ්‍රී මන් නවතිනවා. බොහොම ස්තුතියි. අවසාන වශයෙන් මගේ ගිරුවාගම් 12000 මාගම්පත්තුවේ තිස්සමාරාම ජනතාවටත් ගම්පහ දිස්ත්‍රික්කයටත් කැලණි ජනතාවටත් මම ස්තුතිවන්ත වෙමින් මම කතාව නවත්තනවා. මගේ කාලේ ඉතාම හොඳයි මම දිගට යනවා මෙය නොනවතින ගමනක්. Honorable Vino. சபைக்கு தலைமை தாங்குகின்ற குழுக்களின் பிரதி தவிசாளர் அவர்களே, இந்த வரவு செலவு திட்ட விவாதத்திலே கலந்து கொண்டு கருத்துகள் சொல்வதற்கு வாய்ப்பு தந்தமைக்காக முதலில் உங்களுக்கு நன்றியை கூறிக்கொண்டு, இதே நேரம் இன்றைய அனர்த்தத்தின் போது பதுளையிலே நடைபெற்ற கொஸ்லாந்த பிரதேசத்திலே நடைபெற்ற அந்த மண் சரிவின் போது மரணித்த எங்களுடைய தமிழ் உறவுகளுக்கு தமிழ் தேசிய கூட்டமைப்பின் சார்பில் எனது அஞ்சலிகளையும் தெரிவித்துக் கொண்டவனாக, பாதிக்கப்பட்ட குடும்பங்களுக்கும் மிகவும் சோகமயமாக காட்சி தருகின்ற அந்த பிரதேசத்து மக்களுக்கு அனுதாபங்களை தெரிவித்தவனாக எனது இந்த உரையை ஆரம்பிக்கலாம் என்று இருக்கின்றேன். கடந்த யுத்த காலத்திலே மிக மோசமாக பாதிக்கப்பட்ட வடமாகாணம் இந்த வரவு செலவு திட்டத்திலே முன்னுரிமைப்படுத்தப்பட்டிருக்க வேண்டிய நிலையிலிருந்தும் முற்றாக புறக்கணிக்கப்பட்டிருப்பது அப்பகுதி மக்களுக்கு மிகவும் ஏமாற்றத்தை தந்துள்ளது. விசேட திட்டங்களின் மூலம் வாழ்விழந்து நிற்கும் வடபகுதி மக்களுக்கு கை கொடுக்க மறுக்கின்ற அரசாங்கத்தையும் 2015ஆம் ஆண்டுக்கான வரவு செலவு திட்டத்தையும் ஏற்றுக்கொள்ள முடியாத துரதிர்ஷ்டம் மீண்டும் ஏற்படுத்தப்பட்டிருக்கின்றது. அடுத்த ஆண்டில் நடைபெற இருக்கின்ற ஜனாதிபதி தேர்தலுக்கான பிரச்சாரங்களை மூன்றாவது தடவையாகவும் போட்டியிட தயார்படுத்துகின்ற மேற்பிதங்கிய ஜனாதிபதி மஹிந்த ராஜபக்ச வடக்குக்கான முதலாவது பிரச்சாரத்தையும் கூட்டங்களையும் கடந்த 12, 13, 14ஆம் திகதிகளில் கிளிநொச்சியிலும் யாழ்ப்பாணத்திலும் ஆரம்பித்து தெற்குக்கான பிரச்சார உரையினை கடந்த 24ஆம் தேதி பாராளுமன்றத்திலும் நிகழ்த்தியுள்ளார். தொடர்ந்து நேற்றைய தினமும் கிழக்குக்கான பிரச்சாரம் திருகோணமலையில் ஆரம்பிக்கப்பட்டுள்ளது. 2009 இறுதி யுத்தத்தின் பின்னர் நடந்த பாராளுமன்ற, உள்ளூராட்சி, மாகாண சபை தேர்தல்கள் அனைத்திலும் சலுகைகள், அபிவிருத்திகளுக்கு மயங்காது தமிழ் மக்கள் இந்த அரசாங்கத்திற்கு உச்சந்தலையில் அடித்தும் இன்னும் திருந்தவே அல்லது திருத்திக் கொள்ள முயற்சிக்காமல் இருப்பது புரிந்து கொள்ள முடியாமல் இருக்கின்றது.
வடகிழக்கிலே வாழும் தமிழ் பேசும் மக்களின் பிரச்சனை அது ஒரு அரசியல் பிரச்சனையாகும். அது தமிழ் மக்களினுடைய உரிமை பிரச்சனையாகும். தமிழ் மக்களின் பூர்வீக நிலங்களை கொள்ளையிடும் அரசாங்கம், தமிழ் மக்களின் வளங்களை கொள்ளையிடும் அரசாங்கம் தமிழ் மக்களின் மனங்களை வெல்ல மறுக்கின்றது. வடகிழக்கிலே தமிழ் பேசும் மக்களின் நிலப்பிரச்சனை தீர்ந்தால் இனப்பிரச்சனையினுடைய பாதி தீர்ந்துவிடும். தமிழ் மக்களின் காணிகளை பிடிக்கவும் கபளீகரவும் செய்யவுமா இந்த யுத்தத்தை செய்தீர்கள்? உண்மையாகவும் நேர்மையாகவும் நல்லெண்ணத்துடனும் ஜனாதிபதி தமிழ் மக்களின் பிரச்சனைக்கு தீர்வு காண நினைத்தால் ஒரே நாளிலேயே பிரச்சனைக்கு தீர்வு காண முடியும். ஆனால் அவரால் அப்படி செய்ய முடியாது. பெரும்பான்மை சிங்கள மக்களால் தான் தண்டிக்கப்படுவேன் என்ற அச்சம், அரசியலில் இருந்து தான் தூக்கி எறியப்படுவேன் என்ற தயக்கம், நிரந்தர அரசியல் தீர்வுக்கு அப்பால் தமிழ் மக்கள் எதிர்நோக்குகின்ற அன்றாட அவசிய பிரச்சனைகளை கூட இந்த அரசாங்கத்தால் தீர்க்க முடியவில்லை. காணி பிரச்சனை, இறுதி யுத்தத்தின் போது காணாமல் போனவர்களினுடைய பிரச்சனை, விசாரணைகளின்றி நீண்ட காலம் தடுத்து வைக்கப்பட்டுள்ள தமிழ் அரசியல் கைதிகளின் பிரச்சனை, வேலையில்லா பிரச்சனை, முன்னாள் போராளிகளின் போரில் விதவையாக்கப்பட்டோரின் வாழ்வாதார பிரச்சனை, இப்படி அடுக்கிக் கொண்டே செல்லலாம். மக்களின் தேவைகளை அறிந்து கொள்ளாமல், மக்களால் கோரப்படும் அபிவிருத்திகளை முன்னெடுக்காமல் அரசாங்கம் தான் எண்ணுவதை தனது நன்மை கருதி அபிவிருத்தி என்ற பொய்த் தோற்றத்திற்குள் மக்களை சிக்க வைக்க முயற்சிக்கின்றது. பொய்யான அபிவிருத்தியிலும் அரசியல் ரீதியில் பாரபட்சம் காட்டப்படுகின்றது. வேலைவாய்ப்புகளில் நியமனங்களில் அரசியல்தான் கோலோச்சுகின்றது. மாகாண சபை ஆளணி வெற்றிடங்கள் மாகாண சபைக்கு தெரியாமல் நிரப்பப்படுகின்றன. திணைக்களங்களுக்கு தெரியாமல் அரசியல் நியமனங்கள் மேற்கொள்ளப்படுகின்றன. வேலைவாய்ப்பில் தமிழ் பிரதேசங்கள் முற்றாக புறக்கணிக்கப்பட்டு தென்பகுதியிலிருந்து நியமனங்கள் மேற்கொள்ளப்படுகின்றன. முன்னாள் போராளிகள் புனர்வாழ்வு கொடுக்கப்பட்டு தடுப்பு முகாம்களிலிருந்து நேராக வீதிகளில் இறக்கிவிடப்பட்டிருக்கின்றார்கள். அவர்களுக்கு வழங்கப்பட்ட பயிற்சிகளுக்கு ஏற்ற தொழில் வாய்ப்புகள் வழங்கப்படவில்லை. வாழ்வாதார வசதிகள் செய்து கொடுக்கப்படவில்லை. அவர்கள் வஞ்சிக்கப்படுகின்றார்கள், சந்தேகிக்கப்படுகின்றார்கள். சாரதி பயிற்சி பெற்ற போராளிகளுக்கு இலங்கை போக்குவரத்து சபையில் சாரதிகளாக 100 பேருக்கு நியமனங்களும் வழங்கப்படும் என்ற உறுதிமொழி வழங்கப்பட்டது. புதிய பேருந்துகள் வழங்கப்படும் போது அவர்களை உள்வாங்கி இருக்கலாம் அல்லவா? பொய் வாக்குறுதிகளை வழங்கிய திட்டமிட்டு அவர்களை புறக்கணிக்கின்றீர்கள். விடுதலை புலிகளின் மீள் உருவாக்கம் என்ற கட்டுக்கதை இன்று அரசால் உலாவ விடப்பட்டிருக்கின்றது. இது சிங்கள மக்களை ஏமாற்ற முனையும் தந்திரமாகும். இந்த புரளியை சிங்கள பெரும்பான்மை சமூகம் நம்பினால் அது உலகின் கடைந்தெடுத்த முட்டாள்தனமே. சிங்கள ஊடகங்களுக்கும் அரசாங்கங்களுக்கும் புலி என்ற கிளி வருவது ஒரு நோக்கத்திற்காக. சிங்கள மக்கள் அதை நம்பிவிடக்கூடாது. வெளிநாட்டு புலிகள் உள்ளே வரப்போகின்றார்கள், உள்நாட்டு புலிகள் வெளியேறப் போகின்றார்கள் என்ற சிங்கள ஊடகங்களின் செய்திகள் எதற்காக என புரிந்து கொள்ள முடியவில்லை. ஆயுத யுத்தம் ஒன்றை தாங்கிக் கொள்ளக்கூடிய வல்லமை எமது மக்களிடம் இன்று இல்லை. ஆயுதம் தாங்காமல் எமது இனத்தின் விடுதலையை வென்றெடுக்க முடியும் என்ற நம்பிக்கை எமது தமிழ் தேசிய கூட்டமைப்புக்கு உண்டு. அதையும் மீறி எமது இளைஞர்களால் ஆயுதம் ஏந்தப்பட்டால் அதற்கான முழு பொறுப்பையும் இந்த அரசாங்கமே ஏற்றுக்கொள்ள வேண்டும். இன்று வடக்கு கிழக்கு பகுதிகளில் அரசாங்கத்தின் செயற்பாடுகள் அனைத்தும் ஆயுத போராட்டம் முடிவுறுத்தப்பட்டிருக்க கூடாது என்ற மனோநிலைமையைத்தான் தமிழ் மக்களிடம் தோற்றுவித்துள்ளது. யுத்தத்தின் பின்னர் மக்கள் எதிர்பார்ப்புகள் அனைத்தும் பொய்ப்பிக்கப்பட்டிருக்கின்றன. அரசாங்கத்தின் மீது நம்பிக்கையை கொண்டிருக்க முடியாத நிலைக்கு தள்ளப்பட்டுள்ளனர். இங்கு நடைபெறுகின்ற வரவு செலவு திட்ட உரைகளை பார்க்கின்ற போது ஜனாதிபதி தேர்தலுக்கான பிரச்சார மேடையில் ஆளுங்கட்சி பாராளுமன்ற உறுப்பினர்கள் உரையாற்றுவது போலவே இருக்கின்றது. பாதிக்கப்பட்ட மக்களுக்கு எதுவித நிவாரணமும் வழங்காத, இன்னமும் நலன்புரி முகாம்களில் வசிக்கின்ற இடம்பெயர்ந்த மக்களுக்கு நம்பிக்கை வழங்காத, அரைகுறையாக மீள்குடியேறிய மக்களுக்கு அடிப்படையான வசதிகள் தானம் செய்து கொடுக்கப்படாத இந்த வரவு செலவு திட்டத்தை பற்றி எமது மக்கள் ஏமாந்து போயுள்ளனர். தேர்தல் கால கையூட்டு போல சலுகைகள் குறிப்பிட்ட பகுதியினருக்காகவே வழங்கப்பட்டிருக்கின்றன. வங்கிகளில் பெற்ற விவசாய கடன்களை அடைக்க முடியாமல் வறட்சியாலும் வெள்ளத்தாலும் மாறி மாறி பாதிக்கப்பட்ட விவசாயிகளுக்கு நிவாரணங்கள் இந்த வரவு செலவு திட்டத்தில் இல்லை. இறுதி யுத்தத்திலே தமது மீன்பிடி உபகரணங்களை பறிகொடுத்த முல்லைத்தீவு மன்னார் யாழ்ப்பாண மீனவர்கள் புறக்கணிக்கப்பட்டிருக்கின்றார்கள். தென்பதி மீனவர்களினுடைய அத்துமீறிய சட்டவிரோத மீன்பிடி முறைகளால் பாதிக்கப்பட்டிருக்கும் மீனவர் பிரச்சினை கவனத்தில் கொள்ளப்படவில்லை. சீரான கல்வி செயற்பாடுகளுக்கு ஏதுவாக யுத்தத்தில் பாதிப்படைந்த நிர்மூலமாக்கப்பட்ட பாடசாலைகள் வன்னியிலே ஏராளம் உள்ள நிலையில் விசேட திட்டங்கள் ஏதும் இல்லை. இன்னமும் மரநிழல்களில் கல்வி கற்பிக்கப்படும் அவல நிலைமையே வன்னியில் தொடர்கின்றது. வெயில் மழையாலும் கடும் காற்றாலும் தாக்குப்பிடிக்க முடியாத தற்காலிக ஓலை கொட்டில்களில் சில பாடசாலைகளில் இன்னமும் கல்வி செயற்பாடுகளை முன்னெடுக்கும் அவல நிலைமை வன்னியில் காணப்படுகின்றது. முன்பள்ளி கட்டிடங்கள் இல்லாத பாடசாலைகள் ஏராளம்.
பின்தங்கிய பிரதேசங்களில் இன்னமும் ஆசிரியர் பற்றாக்குறைகள் உள்ளன. கிராமிய பாதைகளுக்கு புனரமைப்பு செய்யப்படவில்லை. மஹிந்த ராஜபக்ச அவர்களினால் ஜனாதிபதியினால் 40 நிமிடங்களில் கொழும்பிலிருந்து கிளிநொச்சிக்கு பயணிக்க முடிகின்றது. ஆனால் வன்னியிலே 4 கிலோமீட்டர் பாதையை வாகனத்தில் கடந்து செல்ல 40 நிமிடங்கள் செல்கின்றன. அந்த அளவுக்கு கிராமிய வீதிகளின் நிலைமை இருக்கின்றது. உதாரணத்துக்கு மல்லாவியில் இருந்து பாண்டியன்குளத்துக்கோ பள்ளமடுவிலிருந்து சன்னார் கிராமத்துக்கோ பயணம் செய்து பார்த்தால் தான் ஜனாதிபதிக்கும் அமைச்சர்களுக்கும் அந்த அபிவிருத்தி பற்றி உண்மை தெரியும். வீதிகள் நிலைமை புரியும். அந்த மக்கள் கேட்கின்ற அபிவிருத்தி விளங்கும். மிகவும் பின்தங்கிய நிலையில் உள்ள வருமானமற்ற பல உள்ளூராட்சி சபைகள் வன்னியிலே நிதி வளம் இல்லாமல் சீரான சேவைகளை வழங்க முடியாதிருக்கின்றன. இந்த வரவு செலவு திட்டத்திலே வழங்க உத்தேசிக்கப்பட்டிருக்கின்ற 2 மில்லியன் நிதியை கொண்டு பிரதேச சபைகளால் உருப்படியாக ஏதும் செய்ய முடியாது. குறைந்தபட்சம் தேவைகளை இனங்கண்டு மிகவும் பின்தங்கிய நிலையில் உள்ள சபைகளுக்கு விசேட நிதி ஒதுக்கீடுகள் செய்யப்பட வேண்டும். மக்களால் தேர்ந்தெடுக்கப்பட்ட உள்ளூராட்சி மன்ற உறுப்பினர்களின் கோரிக்கைகள் வேண்டுகோள்கள் கவனத்தில் கொள்ளப்பட வேண்டும். முன்பள்ளி ஆசிரியர்களுக்கு 2500 ரூபாய் வழங்க வரவு செலவு திட்டத்தில் முன்மொழியப்பட்டிருக்கின்றது. அவர்களை நிரந்தர சேவையில் உள்ளிருப்பு செய்ய நடவடிக்கை எடுக்கப்பட வேண்டும். அல்லது குறைந்தபட்சம் ஆசிரியர் தரத்துக்கான கொடுப்பனவுகள் நிரந்தரமாக்கப்படும் வரை அவர்களுக்கு வழங்கப்பட வேண்டும். முன்பள்ளி ஆசிரியர்கள் என்றாலும் கல்விக்கான அடித்தளத்தினை மாணவ சிறார்களுக்கு வழங்கும் ஆசிரியர்கள் இதன் மூலம் கௌரவிக்கப்பட வேண்டும். முன்பள்ளி கட்டிடங்கள் அமைக்க இந்த வரவு செலவு திட்டத்தில் ஒதுக்கப்பட்ட 300 மில்லியன் ரூபாய் வன்னி மாவட்டத்திலே உள்ள ஒரு நிர்வாக மாவட்ட பாடசாலைகளுக்கே போதாது என்பதுதான் உண்மை. மின்சாரத்தை எடுத்துக்கொண்டால் இந்த வருடத்துக்குள் அனைத்து கிராமங்களுக்கும் மின்சாரம் வழங்கப்படும் என மின்சக்தி அமைச்சர் குறிப்பிடுகின்றார். வன்னி மாவட்டத்திலே 110 கிராமங்களுக்கு தான் மின்சாரம் வழங்கப்பட இருப்பதாகவும் ஏனைய கிராமங்களுக்கு வழங்கப்பட்டு விட்டதாகவும் நேற்றைய தினம் இச்சபையிலே மின்சக்தி அமைச்சர் தெரிவித்திருந்தார். இது முற்றிலும் தவறான விவரங்களாகும். தேர்தல் காலங்களிலே அமைச்சர்களாலும் வேட்பாளர்களாலும் அதிகாரிகளை பயன்படுத்தி மின்சார கம்பங்கள் சில கிராமங்களில் இறக்கிவிடப்பட்டு மக்களை ஏமாற்றி தேர்தல் முடிந்தவுடன் அதிகாரிகளால் மீண்டும் ஏற்றிச் செல்லப்பட்டு விட்டன. மின்சாரம் வழங்கப்பட்ட கிராமங்களின் பட்டியலிலே அமைச்சர் இவற்றை சேர்த்துள்ளாரா? ஜனாதிபதி தேர்தலை முன்னிட்டு மார்கழி மாதத்துக்கு முன்னர் கிராமங்களுக்கு மின்சாரம் வழங்க முடியாது என தெரிந்தும் அதிகாரிகள் செய்வது அறியாது நிற்கின்றனர். இன்னும் 10 வருடங்கள் சென்றாலும் ஒவ்வொரு வீட்டுக்கும் மின்சாரம் வழங்க முடியாத நிலைமையே அங்கு இருக்கின்றது. இதுதான் அங்குள்ள அபிவிருத்தி நிலைமை. இதைவிட தமிழ் அரசியல் கைதிகளின் விடுதலைக்கு வழி செய்யப்படாமல் யுத்தம் நிறைவடைந்து 5.5 வருடங்களுக்கு மேலாக சிறைவாசம் அனுபவிக்கும் தமிழ் இளைஞர்கள் விடுவிக்கப்பட வேண்டும். அவர்களுக்கு வழங்கப்பட்ட தண்டனைகள் போதும். நேரடி யுத்தத்தில் ஈடுபட்ட 12,000க்கும் மேற்பட்ட போராளிகளை சமூகத்துடன் இணைக்க முடியுமென்றால் விடுதலை புலிகளுக்கு ஆதரவளித்தமைக்காக தொடர்ந்தும் சிறை அடைத்து வைப்பது நியாயமானதா என கேட்கின்றேன். இன்னும் அந்த இளைஞர்கள் சிறைகளில் மாண்டு போகும் வரை விட்டுவிடாமல் பொது மன்னிப்பு அளிக்கப்பட்டு அவர்களை சமூகத்துடன் இணைத்துக் கொள்ளுங்கள். அவர்கள் மீது இரக்கம் காட்டி மனிதாபிமான அடிப்படையில் பிரச்சனையை அணுகுமாறும் கேட்டு நிற்கின்றேன். இந்த நாட்டின் ஒரு பகுதியில் வாழும் ஒரு சமூகத்தின் இனத்தின் பிரச்சனை தெரியாமல் அவர்களின் மனங்களை அறியாமல் தீர்க்கப்படாமல் தவிர்த்து கொள்வது, அந்த மக்களையும் சேர்த்து ஆட்சி செய்ய மறுப்பது என்பது தகுதி இல்லை என்ற அல்லது உரிமை இல்லை என்ற நிலைக்கே தள்ளி செல்லும். இதை அரசாங்கம் புரிந்து கொண்டு எதிர்காலத்திலாவது ஆரோக்கியமாகவும் ஆக்கபூர்வமாகவும் தமிழ் மக்களின் மனங்களை வெல்லக்கூடிய நடவடிக்கைகளை மேற்கொள்ள வேண்டும் என்று கேட்டுக்கொள்கின்றேன். இந்த உரையை முடிப்பதற்கு முன்னர் மலையக பிரதேசங்களில் இன்றைய நாளில் ஏற்பட்ட மண் சரிவு அனர்த்தங்களினால் இறந்து போன உறவுகளை மீண்டும் ஒரு தடவை அனுதாபங்களை தெரிவித்துக்கொண்டு காலங்காலமாக இதே போன்ற இயற்கை சீரழிவுகளிலிருந்து அந்த மக்களை காப்பாற்ற நிரந்தரமான திட்டங்களை மேற்கொள்ளவும் உயிராபத்திலிருந்து பாதுகாக்கவும் பாதிக்கப்பட்ட குடும்பங்களுக்கு இயல்பு நிலையை கொண்டு வருவதற்கான ஒழுங்குகளை தாமதிக்காது மேற்கொள்ளுமாறும்
கேட்டுக்கொண்டு நிறைவு செய்கின்றேன். நன்றி. Yes, thank you, Honorable M.L.A.M. Hizbullah. பிஸ்மில்லாஹிர்ரஹ்மானிர்ரஹீம். கௌரவ சபாநாயகர் அவர்களே, இந்த வரவு செலவு திட்ட விவாத உரையிலே கலந்து கொள்வதில் நாங்கள் மிகவும் மகிழ்ச்சி அடைகின்றோம். அல்ஹம்துலில்லாஹ். இவ்வாறு இந்த வரவு செலவு திட்டத்தில் உரையாற்றுவதற்கு இந்த பாராளுமன்றத்துக்கு என்னை தெரிவு செய்து அனுப்பிய மட்டக்களவு மாவட்ட மக்களுக்கு முதற்கண் என்னுடைய நன்றிகளையும் தெரிவிப்பதோடு, இன்று கொஸ்லந்தை மலையகத்திலே இடம்பெற்ற அந்த மண் சரிவிலே உயிரிழந்த காணாமல் போன அந்த குடும்பங்களுக்கு எங்களுடைய ஆழ்ந்த அனுதாபங்களை நாங்கள் தெரிவிக்கின்றோம். பல உறவுகள் தங்களுடைய உறவினர்களை இழந்து முழு குடும்பத்தையும் இழந்து தத்தளித்து கொண்டிருக்கின்றார்கள். அந்த குடும்பங்களுக்கு மிக விரைவில் நிவாரணம் கிடைக்க வேண்டும் என்று நாங்கள் எல்லாம் வல்ல இறைவனை பிரார்த்திக்கின்றோம். எதிர்காலத்திலே இவ்வாறான நிகழ்வுகள் இடம்பெறக்கூடிய பிரதேசங்களிலிருந்து மக்களை பாதுகாப்பதற்கான உரிய நடவடிக்கைகளை சம்பந்தப்பட்ட அமைச்சு அரசாங்க அதிபர்களின் ஒத்துழைப்போடு உரிய நடவடிக்கைகளை முன்கூட்டியே மேற்கொள்ள வேண்டும் என்று சந்தர்ப்பத்திலே நாம் கேட்டுக்கொள்ள விரும்புகின்றோம். கௌரவ தவிசாளர் அவர்களே, அதி உத்தம ஜனாதிபதி மஹிந்த ராஜபக்ச அவர்கள் தனது 10வது வரவு செலவு திட்டத்தை கடந்த வாரம் இந்த சபையிலே சமர்ப்பித்தார்கள். இந்த நாடு யுத்தத்திலே சின்னாபின்னப்பட்டு சீரழிந்து அழிந்து இனங்களுக்கிடையிலே பாரிய முதல்களுக்கு மத்தியிலே இலங்கை ஒரு சர்வதேச ரீதியிலே யுத்த பிணக்காடாக காணப்பட்ட சூழ்நிலையிலே மஹிந்த ராஜபக்ஷ அவர்கள் இந்த நாட்டை பொறுப்பேற்று முதல் கட்டமாக யுத்தத்துக்கு முடிவு கண்டார்கள். இந்த நாட்டிலே இருக்கின்ற சகல வளங்களையும் பயன்படுத்தி மக்கள், நீங்கள் உங்களுடைய வயிறுகளை தற்காலிகமாக நீங்கள் இறுக்கி கட்டிக்கொள்ளுங்கள், நான் யுத்தத்தை முடிக்க வேண்டும் என்று சொல்லி முழு பலத்தையும் முழு பொருளாதாரத்தையும் யுத்தத்திலே போட்டு யுத்தத்தை முடிவுக்கு கொண்டு வந்தார்கள். யுத்த முடிவுக்கு கொண்டு வர பின்னர் இந்த நாட்டிலே பல ஜனாதிபதி ஆட்சி செய்திருக்கிறார்கள். இந்த நாட்டை பலர் பிரதமர் ஆட்சி செய்திருக்கிறார்கள். பல அரசாங்கங்கள் ஆட்சி செய்தது. ஆனால் இனப்பிரச்சனையை எந்த ஒரு ஜனாதிபதியாலும் எந்த ஒரு அரசாங்கத்தாலும் அந்த பிரச்சனைக்கு தீர்வு காண முடியவில்லை. மஹிந்த ராஜபக்ச ஜனாதிபதி அவர்கள் அந்த பிரச்சனைக்கு தீர்வு கண்டு யுத்தத்தை முடிவுக்கு கொண்டு வந்து நாட்டிலே அமைதியையும் சமாதானத்தையும் நிலைநாட்டினார்கள். இரண்டாம் கட்டமாக கடந்த பல ஆண்டுகளாக யுத்தத்திலே இருந்து மீட்ட இந்த நாட்டை வீதிகள் அமைப்பது, பௌதீக வளங்களை கட்டி எழுப்புகின்ற மூடிப்போயிருந்த பாடசாலைகளை திறப்பது, வைத்தியசாலைகளை திறப்பது, பாதைகளை போடுவது, மின்சாரத்தை கொடுப்பது, குடிப்பதற்கு குடிநீர்களை வழங்குவது போன்ற அத்தியாவசியமான தேவைகளை, பௌதிக வளங்களை கட்டி எழுப்பி இந்த நாட்டை கட்டி எழுப்புவதற்காக கடந்த பல ஆண்டுகளாக வரவு செலவு திட்டத்தை சமர்ப்பித்தார்கள். அதற்காக நிதி வளங்கள் செலவு செய்யப்பட்டது. இன்று மூன்றாம் கட்டமாக மக்களை கட்டி எழுப்புகின்ற, வறுமையை போக்குகின்ற, குடும்ப வருமானத்தை அதிகரிக்கின்ற ஒரு வரவு செலவு திட்டத்தை மூன்றாம் கட்டமாக இன்று சமர்ப்பித்திருக்கிறார்கள். இந்த மூன்றாம் கட்ட சமர்ப்பிப்பிலே எதிர்வரும் ஆண்டிலே இருந்து பொருளாதார அபிவிருத்தி அமைச்சர் கௌரவ பசில் ராஜபக்ச அவர்கள் தலைமையிலே பொருளாதார அபிவிருத்தி அமைச்சு, வாழ்வின் எழுச்சி போன்ற பல்வேறுபட்ட திட்டங்களினூடாக இந்த நாட்டிலே இருக்கின்ற வறுமையை போக்கி ஒவ்வொரு குடும்ப வருமானத்தையும் அதிகரித்து இந்த நாட்டினுடைய பொருளாதாரத்தை கட்டி எழுப்பதன் மூலம் ஆசியாவிலேயே ஆச்சரியமிக்க ஒரு நாடாக
நமது நாட்டை கட்டி எழுப்பதற்கான மிக பெரும் வேலை திட்டத்தை சமர்ப்பித்திருக்கிறார்கள். எல்லா தரப்பினரும் பாராட்டுகின்றார்கள். இந்த வரவு செலவு திட்டத்திலே எல்லா தரப்பினரும் உள்வாங்கப்பட்டிருக்கிறார்கள். குறிப்பாக பல்வேறுபட்ட சிரமங்களுக்கு மத்தியிலே வாழ்ந்த அரச உத்தியோகத்தர்கள் அதிகம் உள்வாங்கப்பட்டிருக்கிறார்கள். அரச உத்தியோகத்தர்கள், அங்கவீனர்கள், நோயாளிகள், பாலர் பாடசாலைகள் என்று விவசாயிகள், மீனவர்கள் அடுக்கிக் கொண்டே போகலாம். கல்வித்துறையை முன்னேற்றுவதற்காக பாரிய நிதி ஒதுக்கீடுகள், பாடசாலைகளை கட்டி எழுப்பதற்காக பாரிய நிதி ஒதுக்கீடுகள், வைத்தியசாலைகளை கட்டி எழுப்பதற்காக நிதி ஒதுக்கீடுகள், தொழில்நுட்பத்துறையை வளர்ப்பதற்காக, பல்கலைக்கழக மாணவர்களை எண்ணிக்கை அதிகரிப்பதற்காக என்று ஒவ்வொரு துறையிலும், ஏன் யாருடைய கண்களிலும் படாமல் கவனிப்பாரட்டிருக்கின்ற அங்கவினர்களுக்கு மாதாந்த 3000 ரூபாய், அந்த அங்கவினத்தில் இருக்கின்ற மாணவர்கள் பாடசாலைகளுக்கு போவதற்கு கூட கொடுப்பனம் என்று அடிமட்டத்திலே இருந்து உயர்மட்டம் வரையிலாக, குறிப்பாக நாட்டை கட்டியெழுப்பதிலே மிக பெரும் பங்களிப்புகளை செய்து கொண்டிருக்கின்ற நிர்வாக உத்தியோகத்தர்கள், அமைச்சின் செயலாளர்கள் உட்பட அத்தனை அரசு உத்தியோகத்தர்களுக்கும் இந்த வரவு செலவு திட்டத்திலே நிவாரணம் வழங்கப்பட்டிருக்கிறது. இன்று இந்த நாடு ஒரு பொருளாதாரத்தை நோக்கி நகர்த்தி கொண்டிருக்கிறோம். இந்த பட்ஜெட்டை எல்லோரும் இன்று மிக வெகுவாக பாராட்டுகின்றார்கள். எல்லா தரப்பினரும் இந்த பட்ஜெட்டை இன்று பாராட்டிக் கொண்டிருக்கிறார்கள். ஆகவே கௌரவ தவிசாளர் அவர்களே, இந்த வரவு செலவு திட்டம் வெறுமனே ஒரு அரசியல் நோக்கம் கொண்டதல்ல, மிக தெளிவாக விளங்கிக் கொள்ள வேண்டும். அது உத்தம ஜனாதிபதி அவர்கள் 3 படிகளாக இந்த நாட்டை கொண்டு சென்று கொண்டிருக்கின்றார்கள். ஆகவே இந்த வரவு செலவு திட்டத்தில் இருக்கின்ற இதை நடைமுறைப்படுத்துவதற்கு நாங்கள் முயற்சிக்க வேண்டும். ஆளுங்கட்சி எதிர்க்கட்சி என்ற வேறுபாடு இல்லாமல் அதி உத்தம ஜனாதிபதி சமர்ப்பித்திருக்கின்ற இந்த பட்ஜெட்டை எவ்வாறு மக்களுக்கு கொண்டு செல்ல முடியும் என்பதை சிந்திக்க வேண்டும். வடக்கு மாகாணம் இன்று பாரிய அபிவிருத்தி கொண்டிருக்கிறது. வடக்கின் வசந்தம், கிழக்கின் இதயம் என்கின்ற வேலை திட்டங்கள் இன்று பல்வேறுபட்ட கட்டங்களிலே அந்த பிரதேசங்களிலே அபிவிருத்திகளை செய்து கொண்டிருக்கின்றது. அந்த பிரதேசத்திலே பல ஆண்டுகளாக யுத்தத்தின் காரணமாக எல்லாவற்றையும் நாங்கள் இழந்திருந்தோம். இன்று படிப்படியாக அந்த பிரதேசங்கள் முன்னேற்றம் அடைந்து வருகிறது. ஒரே இரவிலே எல்லாவற்றையும் செய்ய முடியாது. ஒரு ஊரிலும் மின்சாரம் இருக்கவில்லை. இன்று அந்த மாவட்டங்களிலே 90% கிராமங்கள் மின்சாரம் பெற்றிருக்கிறது. நாங்கள் பாராட்ட வேண்டும், நன்றி தெரிவிக்க வேண்டும். அதை விடுத்து வெறுமனே விமர்சனம் செய்கிறவர்களாக மாத்திரம் இருந்து கொண்டு எங்களுடைய பிரதேசங்களுடைய அபிவிருத்திகளை செய்ய முடியாது. இவ்வாறு நாட்டை கட்டியெழுப்பதற்கு நாங்கள் எல்லோரும் ஒன்றுபட வேண்டும். அவ்வாறான இந்த நாட்டிலே மீண்டும் இனங்களுக்கு இடையிலே மோதல்களை ஏற்படுத்துவதற்கு சிலர் முயற்சிக்கின்றார்கள். சில சர்வதேச சக்திகள், சில சக்திகள் இந்த நாட்டிலே மீண்டும் ஒரு இனவாதத்தை உருவாக்க வேண்டும், இனங்களுக்கு இடையிலே மோதல்களை ஏற்படுத்த வேண்டும் என்று சிந்திக்கிறார்கள். மஹிந்த ராஜபக்சவை மக்களுடைய சக்தியை தவிர அவர்களால் தோற்கடிக்க முடியவில்லை. எவ்வாறாவது தோற்கடிக்க வேண்டும் என்பதற்காக இனங்களுக்கு இடையிலே மோதல்களை உண்டு பண்ணுவதன் மூடாக இந்த நாட்டிலே மிக பெரும் மீண்டும் ஒரு கலவரத்தை ஏற்படுத்தி எப்படியாவது ஜனாதிபதி மஹிந்த ராஜபக்சவை தோற்கடிக்க வேண்டும் என்று கனவு காண்கின்றார்கள். இந்த நாட்டிலே வாழ்கின்ற சாதாரணமான மக்கள் இன மத மொழி வேறுபாடுகளுக்கு அப்பால் இந்த நாட்டினுடைய தலைவராக அதி உத்தம ஜனாதிபதி மஹிந்த ராஜபக்ச அவர்கள் தொடர்ந்து இந்த நாட்டிலே இருந்து இந்த நாட்டை கட்டியெழுப்பி ஆசியாவினுடைய ஆச்சரியமிக்க ஒரு நாடாக மாற்றுவதற்கான தலைமைத்துவத்தை வழங்க வேண்டும் என்பதிலே ஏகோபித்த ஒரே நிலையிலே இருக்கின்ற போது மீண்டும் இந்த நாட்டிலே இனங்களுக்கு இடையிலே மோதல்களை ஏற்படுத்துவதற்கு நாங்கள் ஒருபோதும் அனுமதிக்க கூடாது என்று சந்தர்ப்பத்திலே நாம் கேட்டுக்கொள்ள விரும்புகின்றோம். கௌரவ தவிசாளர் அவர்களே, ஆகவே சகல மக்களுடைய வறுமையை போக்கி நாட்டை கட்டி எழுப்புகின்ற பட்ஜெட்டை சமர்ப்பித்த அதி உத்தம ஜனாதிபதி அவர்களுக்கு எங்களுடைய நன்றிகளை கூறி விடைபெறுகிறேன். நன்றி. நன்றி. Honorable D.M. Swaminathan. Honorable Chairman, the history of the budget in the world had commenced on the presentation of the government budget
under Sir Robert Walpole in the year 1721. There was a financial crisis caused by the South Sea bubble after chaos unleashed by the collapse of the Southeast Sea bubble in 1720. 13 years later, Walpole announced his fiscal plan to bring an excise tax on the consumption of a variety of goods such as wine, tobacco, and lessen the taxation burden of the people. The government budgets are three types. One is the balanced budget, when the government revenue and expenditure are equal, surplus budget when anticipated revenues exceed the expenditure, and the deficit budget when anticipated expenditure is greater than the revenues. Probably today we are facing a deficit budget. The Sri Lanka, His Excellency the President, acting as the capacity of the Finance Minister, introduced the budget on the 24th of October 2014. The present budget contains many proposals: strengthening state business enterprises, strengthening banking and financial institutions, equity and debt market, legal and judicial reforms, agrarian and plantation, fisheries, education and health, and many more. For the last 9 years, the government had forgotten the people of this country and were only concentrating mostly on the development of roads and other development projects in Hambantota, such as airport, harbour, on the borrowed capital from Chinese government, paying excessive interest rates and burdening the people. It is customary that the budget speech is presented in the end of November, but the present budget is being presented in the month of October merely to satisfy the public, using this as a weapon for intending presidential election which is scheduled to be held in the early month of 2015. The government has given many promises in this budget as an election manifesto, but as usual, they will not be able to fulfill their promises. I just want to say that if you are considering the budget proposals that was from the year 2005 to 2014, the following promises in the budgets has not been enforced in the year 2005. The government formulated a national action plan eradicating all forms of child abuses, protecting children. This promise has not been fully implemented. To reduce the infant mortality rate to 8 per thousand, to reduce maternal mortality rate to 23% per 100,000, rate to 23 per 100,000. According to the survey conducted in 2011, maternal mortality rate was 31.6 to 100,000. The three-wheeler operators would be given a loan to import three-wheelers at concessionary rate. This was not implemented. In 2006, nutritious food free of charge for pregnant mothers through rural hospitals, not fully implemented. An allowance of 200 per month for children till they reach the age of 5, not fully implemented. Developing state seed farms to supply locally produced seeds and plants to farmers, not fully implemented. At present, about 840 million is spent for importing seeds. Bank accounts for children who were affected by tsunami and crediting 1,500 rupees per month has not been implemented. In 2007, the closed down factories would be reopened. A special loan scheme for industrialized would be given through Lanka Putra Bank, not implemented. The essential goods for low-income people at concessionary prices, rice subsidy for estate workers, not implemented. Nutritious food for pregnant and lactating mothers free of charge, milk food at concessionary rate, not implemented. In 2009, enforcing Mataratita, eradication of narcotics, totally unsuccessful. In 2010, free nutritious foods for school children. Initially, a glass of milk was given in selected schools in remote areas. At present, it is not being implemented. In 2012, a monthly allowance of Rs 3,000 will be given to all disabled persons and low-income families, not implemented. In 2014, the agrarian centers would be established to purchase potatoes, onions, chilies, and grains at certified prices, not implemented. A program to supply free nutritious foods to pregnant and lactating mothers, not successful. Today, the government has mentioned that they are intending to pay 2,200 rupees as an allowance to the public servants, totaling to about
1,282,917. It is also promised that a minimum salary of 15,000 per month for public servants. His Excellency the President has stated that he is maintaining a salary ratio of 1:4.25 between the minor employees up to secretaries, and this is a totally unsuccessful as a computation of this amount is not acceptable. Why does not the government inform the government sector employees the rate of the net allowance that they are intending to give without any computation in a ratio format? The United National Party has very clearly laid down that when they regain power, they would give a net salary increase of 10,000 rupees for public sector employees without any conditions laid thereon. I request the government again to inform what is the net increase of allowance without the computation of the ratio format that the public servants will receive. If you look at the factors of cost of living today, the importers will have to pay a tax for dried fish, 26 rupees per kilo. For moldy fish, 302 rupees per kilo. Sugar, 33 rupees per kilo. Dal, potatoes, Bombay onions and grams also have to be imported duties under the special commodity levy. If you analyze this, the basic family of four will have to spend about 3,750 rupees as taxation towards the government on these consumer items that they consume. There was a promise that in the year 2010 that the government employees will receive an increase of 2,500 rupees, and this assurance given to the Buddhist clergy has not been fulfilled. Presently, the budget has provided also a VAT component of 11% to be paid by business community over and above 100 million turnover a month. This provision of taxation will burden the citizen and the cost of living index will rise further. Under the Appropriation Act, the government estimated expenditure as 1,812,292,718,000 for the services for the period beginning from 1st of January and ending 31st of December 2015. But as per the budget, the summary of total expenditure will amount to 2,210 billion. There is a deficit of about 400 billion. In the same manner, the Appropriation Act says that borrowing of the government shall not exceed 1,340 billion. Under the summary of the budget, table 5, the government total revenue would be 1,689 billion. Here again, there is a deficit about 400 billion. I wish to ask the government why this deficit is being found. Under the expenditure and revenue to be raised by the government, therefore it is the duty of the government to explain why this deficit has been found both in the revenue and expenditure of the budget. The turnover tax has been abolished in the Provincial Council, and there has been a subsequent direct taxation that is levied by the central government. The central government is levying taxes that should be exercised by the Provincial Council. By doing so, the Provincial Council is deprived of the mode of taxation, and as such their revenue is reduced. In table 5 of the summary, there is a clause, provincial tax sharing and devolved revenue, which amounts to 56 billion. I need clarification from the government what this amount tabulated is being utilized for. Under the category of the urban defense development is categorized under one heading, that is for instance, defense and urban development is in one category. Rupees 285 billion has been allotted. The Army will receive 140 billion, Navy 50 billion, Air Force 40 billion, and urban development 40 billion, which is an equal allocation as to the Air Force. Why is the government allocating the defense and urban development under one category, where the defense of the country and the urban development should be stated in two different categories? In the present budget, the north and eastern provinces have not been allotted any funds. Resettlement of refugees, secondly, the 85,000 widows living in the northern province, and thirdly, 12,000 orphan children who are living in the said areas have not been provided with any funds. They have treated north and eastern province as if they are of no man's land. The central government is controlling the finances of the Northern Provincial Council. The said council is unable to carry out duties without the sanction of the central government.
This is totally unsatisfactory and against the 13th Amendment of the Constitution. There are factors that the Tamil-speaking population will have to consider regarding the treatment by the government towards the Tamils. The restriction of the foreigners' entry to Jaffna district is totally illegal, and the government has not yet given reason to why this restriction has been introduced. The government should answer the people immediately on this issue, which is against the democratic rights of a citizen. In the same manner, estate workers had a provision that 50,000 houses will be built for children, but no provision has been made in this budget as far as the welfare of the estate workers are concerned. The Justice Ministry has been allotted 750 million. It is unfortunate that today's entire judiciary is controlled by the executive, and the appointment of senior judges, including Court of Appeal and the Supreme Court, are made and appointed by the President of this country. Recently, members of Parliament had attended the Magistrates' Court and had to provide a personal bond for a sum of rupees 1 million for their release. In the said case, statements of the alleged accused parliamentarians had not yet been recorded, and investigations were not completed by the police. In any event, members of the Parliament are public officers, and they are entitled to enter into any government organization during the day to fulfill their duties. The counsel appearing for the members of the parliamentarians had given assurance to court that on notice that they would appear in court. The prosecuting police officers had unreasonably requested the learned judge for providing personal bond from the parliamentarian. This itself clearly shows that there is a miscarriage of justice to the parliamentarians. The judicial system in this country is failing due to interference of the executive. You will note that even all important appointments in the public banking sector, corporations, in the GA's office in Colombo are served by ex-senior officers of the armed forces and all appointed by the President. If this situation continues, there will be an anarchy and the democratic rights of the people will be unprotected. The present budget that has given and has been proposed by His Excellency the President is an election manifesto which cannot be enforced due to the lack of financial revenue that will be collected to fulfill the provisions of this budget. The first budget was enacted by Robert Walpole because of the South Sea bubble. Today, we have to face Sri Lankan sea bubble to unleash the economic chaos faced in this country by the false promises to the citizen in this budget. Thank you. Thank you very much. Honorable Rohana Dissanayake. මූලාසනයේ ගරු කාරක සභා නියෝජ්‍ය සභාපතිතුමනි, විශේෂයෙන් මේ අයවැය විවාදයේදී 2015 මේ උත්තරීතර සභාවේදී වචනයක් කතා කරන්න අවස්ථාව ලැබීම පිළිබඳව මම ඊටම සතුටු වෙනවා. ඒ වගේම කිව යුතු විශේෂ කාරණයක් තියෙනවා. අද මේ අයවැය විවාදයේදී විශේෂයෙන් විපක්ෂයේ ප්‍රධාන පක්ෂ වෙන එක්සත් ජාතික පක්ෂයත්, ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණෙත්, ඒ වගේම දෙමළ ජාතික සන්ධානයේත් මේ අයවැය ගැන කතා කරන කතා එකම තැටියක කතා වශයෙන් තමයි අපට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන් මේ සියලු දෙනාම ඊටම අයුක්ති සහගත ලෙස අසාධාරණ ලෙස බොහොම උත්සාහ කරනවා අතිගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා ජනතාවාදීව ඉදිරිපත් කරපු මේ අයවැයට මඩ ගන්න, එහෙම නැත්නම් ඒ අයවැය පුස්සක් කියලා කියන්න මම හිතන්නේ ඔවුන් බොහොම උත්සාහයක යෙදෙනවා. අපි දැක්කා gas properties කියලා මගේ මතකයේ හැටියට අරලීගහ මන්දිරයේදී 2001 2003 ආණ්ඩුව වෙලාවේ එදා අයවැය හදන්න මේ රටේ ආර්ථිකය ගැන විග්‍රහ කරන, ආර්ථිකය ගැන කතා කරන්න කටයුතු කළේ එංගලන්තෙන් ආපු සුදු මහත්තුරු. මේ රටේ ජීවය පිළිබඳව, මේ රට පිළිබඳව, භූගෝලීය වටපිටාව පිළිබඳව, සමාජ තත්ත්වයන් පිළිබඳව, සමාජ රටාවන් පිළිබඳව මම හිතන්නේ ඔවුන්ට කිසිම හැඟීමක් තිබුණේ නැහැ, කිසිම වැටහීමක් තිබුණේ නැහැ. ඒත් එදා හිටපු නායකයෝ කල්පනා කළේ ආර්ථික විශේෂඥයින් කියලා හිතේ තියාගෙන එහෙන් ආපු සුදු මහත්තුරුන්ට කියලා මේ රටේ ආර්ථිකය ගැන අයවැය ලේඛනය හදන්න, ඒ වගේ කටයුතු වලදී ඔවුන්ගේ උපදෙස් අනුශාසන ලබාගෙන තමයි එදා කටයුතු කළේ. ඒ නිසාම මම හිතන්නේ රිගේඩින් ශ්‍රී ලංකා වගේ
යලි පුබුදුම ශ්‍රී ලංකාවගේ යෝජනා එදා මෙරට ආවා ගරු නියෝජ්‍ය කාරක සභා සභාපතිතුමනි. කොළපාට සමාජය. කොටි 45,000කට මේ රට විදේශවලට උගස්තියන් මම හිතන්නේ එදා යෝජනාවේ ඒ සුදු මහතුරුන්ගේ යෝජනා තුලින් මම හිතන්නේ ඒ නිසා මම හිතන්නේ අවුරුදු 3ක් වගේ කාලයකදී මම හිතන්නේ අපිට තිබුණු මහා වත්කම් ලංකා බැංකුව මහජන බැංකුව ඒ වගේම ශ්‍රී ලංකම මේ සියලු දේවල් ඈවර කරලා පෞද්ගලිකරණය කිරීමේ පෞද්ගලික අපේ රටේ තිබුණු රාජ්‍ය ආයතන සියලු දේවල් විකුණලා ඒවා ජනතාවට යම් යම් දේවල් ලබා දීමේ නැත්නම් ඔවුන්ගේ පෞද්ගලික සුඛ විහරණ සඳහා යොදා ගැනීමේ වැඩපිළිවෙලක තමයි එදා තිබුණු 2003 ආණ්ඩුව කටයුතු කළේ. පෞද්ගලික සුඛ විහරණ සඳහා වුන් කටයුතු කළා. මෙරටේ තිබුණු පෞද්ගලිකරණය ඔවුන්ගේ රජයේ ප්‍රධාන තේමාව බවට පත් කරගත්තා. මම හිතන්නේ 2005 අතිගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා පත් නොවෙන්න මම හිතන්නේ අද තිබෙන මේ රාජ්‍ය ආයතන විශාල සංඛ්‍යාවක් ගරු නියෝජ්‍ය කාර්යක සභාපතිතුමනි පෞද්ගලිකාංශයට ගිහිල්ලා පෞද්ගලිකාංශය අරගෙන නැත්නම් අතලොස්සක් කීප දෙනෙකුගේ ප්‍රොපර්ටි බවට එහෙම නැත්නම් ඔවුන්ගේ වත්කම් බවට පත් වෙලා මම හිතන්නේ මේ රටේ දුප්පත්කම බොහොම වැඩි වෙන්න තිබුණ වෙලාවක තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මේ රටේ ජනාධිපතිතුමා වශයෙන් පත් වෙන්නේ. මම හිතන්නේ එදා එතුමා මහින්ද චින්තනය මේ රටේ ඉදිරිපත් කරලා ඒ පෞද්ගලිකකරණයට තිතක් තියන්න පෞද්ගලිකකරණය වහම නතර කරන්න මම හිතන්නේ එතුමා කටයුතු කළා. එතුමා මේ න්‍යාය පත්‍රය වෙනස් කරලා පෞද්ගලිකකරණය නතර කරලා මේ රටේ ජනතාවගේ අයිතීන් උරුමයන් ජනතාවට නැවත ලබා දෙන්න. මේ රටේ ආදායම් ලැබෙන මුදල් නැවත සාධාරණ ලෙස මේ රට පුරාම ව්‍යාප්ත කරලා මේ රටේ සමගාමී සංවර්ධනයක් එක කලාපයක් වශයෙන් අරගෙන සංවර්ධනය කරන්න ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා කටයුතු කළා. එතුමා එක පැත්තකින් සේනාධිනායකයා වශයෙන් අනිත් පැත්තෙන් මුදල් අමාත්‍යවරයා වශයෙන් විශේෂයෙන් යුද්ධයට ජයග්‍රහණයක් ලබා දීලා අනිත් පැත්තෙන් රට සංවර්ධනයේ දිශානතියකට හරවලා අද යුද්ධය නතර කළා අවුරුදු 4ක් යනකොට 5ක් යනකොට මම හිතන්නේ ශීඝ්‍ර සංවර්ධනයක් මේ රටේ ආර්ථික වශයෙන් ඇති කරන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කටයුතු කළා තියෙනවා නියෝජ්‍ය කාර්යක සභා සභාපතිතුමනි. විශේෂයෙන් මට මතකයි 2005 වෙනකොට ඩොලර් 836යි එදා රුපියල් 100යි ඩොලර් එකේ වටිනාකම. රුපියල් 83600යි ඒක පුජ්‍යල ආදායම. දැන් අද අවුරුදු 5ක් යනකොට අද අවුරුදු 10ක් යනකොට 9ක් යනකොට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ 10 වෙනි අයවැයේක ඉදිරිපත් කරනකොට ඒක පුජ්‍යල ආදායම අද ඩොලර් 3000 ඉක්මවා ගන්න. රුපියල් ලක්ෂ 4කට කිට්ටු වෙන්නේ. ඒක පුජ්‍යල ආදායම වැඩි කරන්න එතුමා සමත් වෙලා තිබෙනවා. ඒ වගේම ඉලක්කය වෙලා තිබෙන්නේ නියෝජ්‍ය කාර්යක සභා සභාපතිතුමා අපි දැකපු දේ තමයි ඊටාම දුර දක්නාන නුවණින් යුක්තව 2020 දී යම් කිසි ඉලක්කයක් ඇතුව ඉලක්කයක් හඹා යන රටක් වශයෙන් අද එතුමා 2020 දී ඩොලර් 7000 දක්වා ඒක පුජ්‍යල ආදායම වැඩි දියුණු කරන්න ගත්ත උත්සාහය දැක්ම මම හිතන්නේ ඊටම වටිනවා. හැබැයි අපි කල්පනා කරනවා පහුගිය අවුරුදු කීපය තුලත් නිදහසෙන් පස්සේ 1948න් පස්සේ ඒ අපේ ඒක පුජ්‍යල ආදායම ජාතික සංවර්ධන වේගය වැඩි වුණු ආකාරය දිහා බලපුවාම පහුගිය අවුරුදු 9 දී ඒ වැඩි වුණු ආකාරය දිහා බලපුවාම මම හිතන්නේ 2020 වෙනකොට ඒ කිව්ව දේටත් වඩා ඒ ඉලක්ක කළ ආදායමටත් වඩා ඒක පුජ්‍යල ආදායම වැඩි කරන්න එහෙම නැත්නම් ජීවන තත්ත්වය වැඩි දියුණු කරන්න ජීවන හැකියාවන් ජීවන තත්ත්වය පමණක් නෙමෙයි ජීවන මට්ටම උසස් කරන්න මම හිතන්නේ මේ අයවැයේදී විශේෂ අනුග්‍රහයක් ලබා දෙනවා. මම හිතන්නේ අවුරුදු 9ක් ආපු අයවැයේකනේ පියවරෙන් පියවරට හරියට එක ධම්මලක හුරුක් වගේ එකට අමුණලාගෙන ආපු ඒ පිළිවෙලක් 2015 මේ අයවැය තුලින් මම හිතන්නේ ඊටාම වේගයෙන් ඉස්සරහට යන්න අවශ්‍ය වැඩපිළිවෙල මේ අයවැයේකන තුල සකස් කරලා තියෙනවා. ඒක නිසා අද කතා කරනවා යාපනය ගැන මම හිතන්නේ ජනාධිපතිතුමාට පැය 4න් යන්න පුළුවන් පැය විනාඩි 4න් යන්න පුළුවන් කියලා විනෝ මන්ත්‍රීතුමා මම කතා කරන දේ අහගෙන හිටියා. අද යාපනයට කියලා බලන්න ඕනේ පාරවල්. අද තියෙන මහා මාර්ග දැන් හෙට අනිද්දා වෙනකොට අධිවේගී මාර්ගයේ යාපනයට හදන්න මේ වැඩ පිළිවෙල ක්‍රියාත්මක වෙනවා. අද යාපනයට යාල්දේවි දුම්රිය විනෝ මන්ත්‍රීතුමා ගරු නියෝජ්‍ය කාර්යක සභා සභාපතිතුමනි යාපනයට ගිහිල්ලා තියෙනවා. අද ඒකේ ආදායම දවසකට රුපියල් ලක්ෂ 8 ඉක්මවා ගිහිල්ලා කියලා තියෙනවා. දවස් 10කදී 12කදී ලක්ෂ 75කට වැඩි ආදායමක් ලබලා තියෙනවා. අද ගමන් පහසු ඒ ප්‍රදේශයේ ඇති වෙලා තියෙනවා.
අද පෞද්ගලික මහා මාර්ගය සංවර්ධනය වෙලා තියෙනවා. අද බිම්බෝම්බ වලපු භූමිය වල අද එළවලු ටික හැදෙනවා. අද මුහුද ඒ ප්‍රදේශයේ 3/2ක් එදා මාළු ඔය කල්ලා ගන්න දීවර සම්පත නිරා ගන්න හැකියාවක් තිබුණේ නැහැ. අද ඒවා ජාතික නිෂ්පාදනයට අද එකතු වෙනවා. ඒ විදිහටයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා අවශ්‍ය වැඩපිළිවෙල ක්‍රියාත්මක කළ තියෙන විශේෂයෙන් පශු සම්පත්. අපි එදා ගියා අතිගරු ජනාධිපතිතුමා යාපනයට ගිය වෙලාවේ මම හිතන්නේ අද මේ මන්ත්‍රීතුමාලා මේ ජාතිවාදය කියන ලේබල් එකෙන් ජාතිවාදය තුලින් මේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට තියෙන ජනතා කැමැත්ත නැති කරන්න අද බොහොම උත්සාහයක් ගන්නවා එක්සත් ජාතික පක්ෂය සහ ඒ වගේම TNA දෙමළ ජාතික සන්ධානය. හැබැයි මම හිතනවා මහා ඇමතුමාගේ ප්‍රදේශයේ ජනතාවට තහනම් කළ තිබයි ප්‍රදේශයේ එන්න. ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරමින් ප්‍රජාතන්ත්‍රවාදය අලුගෝසු බවට පත් වෙන්න වුන් ක්‍රියාත්මක වෙලා හිටියා. හැබැයි ජනතාව ඒවා පිළිගත්තේ නැහැ. පුංචි දරුවෝ තරුණයෝ එදා ඇවිල්ලා ජනාධිපතිතුමා උණුසුම් ලෙස පිළිගනිමින් මම හිතන්නේ අද මේ නව අලුත් ලෝකයක් එක්ක එකතු වෙන්න ඔවුන්ට ලැබුණ මේ නිදහස විශේෂයෙන් ඔවුන්ට ලැබුණු නිදහස කියන්නේ LTD සංවිධානයේ තිබුණේ ලැබුණු තර්ජනාත්මක යුගය පහු කරලා විල්ලා පීඩනය නැති කරලා අද ඔවුන්ට ඇතුළත් තිබෙන නිදහස තුළ ඔවුන් කටයුතු කරන අලුත් ලෝකයක් එක්ක අද මේ ප්‍රදේශයේ ජනතාව සූදානම් වෙලා ඉන්නවා. ඒ නිසා විශේෂයෙන් මේ අයවැය ලේඛනය අපි දකිනවා පළාත් පාලන ආයතන මට්ටමින් අපි දකිනවා පළාත් පාලන ආයතන මේ රටේ 345 තියෙනවා. ඒ පළාත් පාලන ආයතනය රාජ්‍ය පාලනයට එකතු කරගන්න. ඒ වගේම පළාත් සභා එකතු කරගන්න. මේ පරිපාලන ඒකක තුළින් මේ රටේ සංවර්ධන ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේදී ඒවා ඒ අය ඔක්කොම එකට එකතු කරගෙන යම්කිසි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කටයුතු කරලා තියෙනවා. විශේෂයෙන් මේ වෙලාවේ අපි කියන්න ඕනේ මේ කටයුතු කිරීමේදී ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ උතුරු වසන්තය ඒ වගේම නැගෙනහිර නවෝදය දිවි නැගුම මග නැගුම ඒ වගේම ගම නැගුම මම හිතන්නේ මේවා නියෝජ්‍ය කාරක සභාව සම්බන්ධ එක පිළිවෙලකට ආපු වැඩපිළිවෙල. මේ වැඩපිළිවෙල නිසා මේ රටේ එකම කලාපයක් වශයෙන් අරගෙන වරායද දකුණද උතුරද මධ්‍යමද ඌවද මේ හැම ප්‍රදේශයක්ම එක හා සමගාමීව සංවර්ධනය කිරීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කළා. අද වැවිලිකරුවටත් ඒ වගේම පෙරපාසල ඉන්න ගුරු මහත්මියටත් ඒ වගේම රාජ්‍ය සේවකයාටත් ඒ වගේම පෞද්ගලිකංශයේ නිලධාරියටත් අද ත්‍රිරෝද රියදුරාටත් මේ හැමෝටම සතුරු වෙන්න පුළුවන්. සමස්ත වශයෙන් ගත්තොත් සමස්ත රටේ ජනතාව ස්පර්ශ කරපු ජනතාවගේ දහඩිය සුවඳ හඳුනගත්ත. ඒ වගේම මේ රටේ පොළොව ස්පර්ශ කරපු වාතලය ස්පර්ශ කරපු අලුත් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීම තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ වගකීම වෙලා තියෙන්නේ. ඒ නිසා මූලාසනයේ මන්ත්‍රීතුමනි නියෝජ්‍ය කාරක සභාපතිතුමනි අපි කියනවා ඉතිහාසයේ මෑත ඉතිහාසයේ ඉදිරිපත් වුණු විශේෂතම අයවැය ලේඛනය තමයි 2015 සඳහා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඉදිරිපත් කළේ කියන එක. ඒ වගේම රාජ්‍ය සේවක අර්ථසාධක දායකත්ව 22ක් ජීවන වියදම් දීම රුපියල් 2200 ඉහළට දිවිනගුම කුඩා ව්‍යවසායයන් වැඩි දියුණු කිරීම ඒ වගේම ලදරු කිරිපිටි බද්දෙන් නිදහස් කිරීම දියර කිරි ලීටර 1 මිල රුපියල් 60 දක්වා ගෙනීම මම හිතන්නේ විශාල යෝජනා සංඛ්‍යාවක් මේ යෝජනාවට මේක රටේ ප්‍රායෝගික තත්ත්වات එක්ක එකට කරගත්ත අයවැය ලේඛනයක් කියන එක නියෝජ්‍ය කාරක සභාපතිතුමා අපි කියනවා. ඒ නිසා මම මේ අයවැය ලේඛනය ගැන කොයි ආකාරයෙන් උත්සාහ කරන්න විවේචනය කරන්න උත්සාහ කළත් ජනතාව අද මේ දේත් එක්ක විශාල වශයෙන් වෙනස් වෙලා තියෙනවා. ඔවුන්ගේ සිතුම් පැතුම් අවදි වෙලා තියෙනවා. ඔවුන් මේ රජයත් එක්ක ඉස්සරහට යන්න අද තීන්දුව කළා තියෙනවා කියන එකත් මේ වෙලාව මතක් කරනවා නියෝජ්‍ය කාරක සභාපතිතුමා. බොහොම ස්තුතියි. Thank you very much. Honorable M.H.A. Haleem, before your speech, honorable members propose to the Honorable Janaka Bandara to take the chair. Yes, honorable member. මුල්ලසන ඔබවන කරමන්ත්‍රතුමනි 2015 වර්ෂ සඳහා ඉදිරිපත් කර තිබෙන මේ අයවැය ලේඛනය සම්බන්ධව අදහස් ඉදිරිපත් කිරීමට අවස්ථාවක් ලැබීම ගැන මා සතුටු වෙනවා. මේ රජයේ 10 වෙනි අයවැය සාකච්ඡා කරන මේ මොහොතේ මට මතක් වුණා අපේ රටේ හිටපු ජ්‍යෙෂ්ඨ මුදල් ඇමති ආචාර්ය එන්.එම්. පෙරේරා වගේම ආචාර්ය රොනිද මෙල් වෙන හිටපු මුදල් ඇමතිවරුන් ඒ කාලේ මුදල් අමාත්‍ය හිටියට කටයුතු කරපු ආකාරය. ඒ ඇමතිවරුන් Taman ඉදිරිපත් කළ අයවැය ලේඛනයන්ට
වාර්තාවලට ලබා දුන් වටිනාකම. එම අයවැය වාර්තාවල සඳහන් කර තිබූ සියලු යෝජනා ඒ වර්ෂය තුළ ක්‍රියාත්මක වුණ පමණක් නොව ක්‍රියාත්මක කිරීමට බැරි යෝජනා ඉදිරිපත් කළෙත් නැහැ. නමුත් අවාසනාවෙන් අද තත්ත්වය හාත්පසින්ම වෙනස්. අද අයවැය වාර්තාවට එදා තිබුණු වටිනාකම දකින්න නැහැ. අයවැය වාර්තාව කියන්නේ නිකම්ම නිකං ලියවිල්ලක් පමණක් තත්ත්වයට වැටිලා. මම එදා පුංචි වුණත් මට මතකයි එදා ආචාර්ය එන්.එම්. පෙරේරා මැතිතුමා අයවැය තුලින් රුපියල් 100 නෝට්ටුව සහ රුපියල් 50 නෝට්ටුව අවලං කළ හැටි. අංකුර දේශපාලනයේ හැටියට ඒ අයවැය වාර්තාව මට මහත් ආශාදයක් ලබා දුන අයවැයක් හැටියටයි මම දැක්කේ. ඒ කෙසේ වෙතත් මේ රට අවුරුදු 30ක් වෙනි කාලයක් යුද්ධයේ පැටලලා තිබුණා. ජනතාව බලාපොරොත්තු වුණු සහන ලබා දෙන්න බැරි වුණා. ඒක අපි කවුරුත් පිළිගන්න සිද්ධ වෙනවා. නමුත් යුද්ධය අවසන් වුණාට පස්සෙවත් ජනතාව බලාපොරොත්තු වුණු සහන ජනතාවට ලැබුණේ නැහැ. ජනතාව බලාපොරොත්තු වුණු සහනට වඩා ජනතාවට සිදු වුණේ බදු පිට බදු ගෙවන්නයි. මේවර නම් අයවැය ඉදිරිපත් කිරීමට පෙර සිටම ජනතාව බලා සිටියා ජාතික මැතිවරණයට සූදානමක් තියෙන නිසා සහන මල්ලක් අනිවාර්යයෙන්ම ලැබෙන බව ජනතාව දාගෙන හිටියේ. එනමුත් ඒ සහන මල්ල ඒ බලාපොරොත්තු වන පරිද්දෙන්ම ලැබෙයිද කියන ලොකු අවිශ්වාසයක් ඒ ජනතා හිත තුළ තිබුණා. මේවර ඉදිරිපත් කළ තියෙන මේ ආයෝජ්‍ය බලන විට හරියට දන්සලක් වයි ආයවැයක් වුණාට මේ දන්සලෙන් කන්නට ලැබෙයිද කියන අවිශ්වාස ජනතාවේ හිත තුළ තියෙන බවත් මම මතක කළ යුතුයි. මේ ආයවැය වාර්තාව දිහා බලන විට කතා කරලා කියන්නකෝ. හොඳ වටිනා යෝජනා කීපයක්ම තිබෙන වගේම ජනතාව නැවතවරක් රවටන්නත් උත්සාහය දරන බවත් පේනවා. 2015 අපේක්ෂිත ජාතික ආදායම කෝටි 1,68,500 වුණත් නායක වාරික සහ පොලිය ගේම සඳහා කෝටි 1,77,500 ගේීමට ආණ්ඩුවට සිදු වෙනවා. ආණ්ඩුව එම යෝජනා ක්‍රියාත්මක කිරීම සඳහා කෝටි 2,75,000ක් අවශ්‍ය වුණත් කෝටි 6,000ක් සොයා ගන්න ක්‍රමය පමණයි වාර්තාවලින් දකින්න තිබෙන්නේ. ඒ සඳහා අවශ්‍ය ඉතුරු මුදල සොයා ගන්න කෙසේද කියලා ඒ වාර්තාවෙන් දකින්න නැහැ. ඒ නිසා බොහෝ දුරට එම මුදල් හිඟය සොයා ගැනීම සඳහා ජනතාවගේ හිස මත බදු පටවන්නත් පුළුවන්. ඒ නිසා මේ අයවැය රටේ ජනතාව තවත් නායකාරයෙක් හැටියට පත් කරන ජනතාව මෝඩයන්ට අන්දවන අයවැයක් හැටියටයි මම දකින්නේ. මේ රජයේ අයවැය ලේඛන වලින් ජනතාවට ලබා දෙන වගේම ලබා දුන් පොරොන්දු කීයද ඉටු කරාද කියන එකක් විමසා බැලිය යුතු කාරණාවක්. පසුගිය කාලවල ඉදිරිපත් වෙච්ච අයවැය ලේඛන තුලින් කියව බොහෝ දේවල් මේ වෙනකොටත් ඉෂ්ට වෙලා නැහැ. මීට කලින් මට කතා කරපු ස්වාමිනාථන් මහත්මයා ඒ සම්බන්ධව මතක් කළා. විශේෂයෙන්ම ගර්භිණී මව්වරුන්ට දරුවන්ට පෝෂණ මල්ලක් ලබා දෙනවා කිව්වා. ඒක ලැබුණ නැහැ. ත්‍රිරෝද රථ රියවන්ට ත්‍රිරෝද රථ ලබා ගැනීම සඳහා ණය පහසුකම්
ලබා දෙනවා කිව්වා. සුනාමිය විපතටපත් මව්පියන් අහිමි වුණු දරුවන්ට ගිණුම් ආරම්භ 1500 බැගින් මුදල් තැන්පත් කරන බව සඳහන් වුණා. පාසල් ළමයින්ට දිවාහාරය සප්පත්තු දෙනවා කිව්වා. පෙර පාසල් ළමයින්ට කිරිවීදුරක් ලබා දෙනවා කිව්වා. මේවරත් උදේ ආහාර ලබා දෙනවා කියලාත් මේකෙන් සඳහන්. ඒ වගේම රට බේරාගත් ආරක්ෂණධාරීන්ට ඒ පවුල් වලට ලක්ෂයක් ලබා දෙනවා කිව්වා. මේ වගේ තව බොහෝ දේවල් පසුගිය කාලවල ආයවල වාර්තා වලින් සඳහන් වී තිබුණාමුත් අද වෙනතුරු ඒ ජනතාවට කිසිම දෙයක් ලැබිලා නම් නැති බවත් සඳහන් කළ යුතුයි. ඒ වෙනි තත්ත්වයක් තිබියදී මෙවරත් ආණ්ඩුව බොහෝ පොරොන්දු සහන දෙනවා කිව්වත් ජනතාව ඒ විශ්වාස කළ හැකිද කියන එකයි තියෙන ප්‍රශ්නය. සහන දෙනවා කියපු බොහෝ යෝජනාවලට කිසියම් මුදල් වෙන් කිරීමක් හෝ වැඩපිළිවෙලක් හෝ සඳහන් කරන්නේ නැහැ. එhmenan මේ සඳහන් වෙන සහන මල්ලෙන් ජනතාවට විශ්වාසයක් තබා හැකිද? මේ රජය හැම විටම මතුපිටින් පෙන්වන දේ නෙවෙයි යටින් කරන්නේ. මතට තිතයි පවසමින් දැනට ලැබෙන බදු විලට අමතරව මිලියන් 14,000ක් සිගරට් හා මත්පැන් වලින් රජය බලාපොරොත්තු වෙනවා. මේ රජය මතට තිත සංකල්පය ක්‍රියාත්මක නම් අතිරේක මිලියන් 14 බලාපොරොත්තු වෙන්නේ කෙසේද? මතට තිත සංකල්පය ක්‍රියාත්මක කිව්වට එම සංකල්පය එතිකාලට පසුයි මගේ මතය හැටියට නම් මේ රටට කන්ටේනර් වල එතනෝල් එන්නට පටන් ගත්තා. මේ කන්ටේනර් පිටින් විට එතනෝල් ආව නමුත් මේ සම්බන්ධව කරපු පරීක්ෂණ වලට මොකක්ද වුනේ කියන එක අද උරු දන්නේ නැහැ. එතනෝල් මදිවට කුඩු ව්‍යාපාරයේ මධ්‍යස්ථානයක් දැන් අප රට ආසියාවේ පෙරමුණ ගමින් සිටිනවා. අපේ රටට කුඩු තෙන්නේ කන්ටේනර් වලින්. නමුත් රජයේ මතට තිත ක්‍රියාත්මකයි අදත්. මේ කුඩු ඇතනෝල් ගෙනා ගැනීමේදී දේශපාලකයන් සම්බන්ධවයි පත්තරවල පළවුණේ. නමුත් ඒ සම්බන්ධවත් ඒ පරීක්ෂණත් තාම අපිට කිසිම දෙයක් දැනගන්න ලැබුණේ නැහැ. මේකත් ආසියාවේ ආචාර්යයක් තමයි. බිලියන ගණන් වලින් මුදල් ගිලින ශ්‍රී ලංකා ගුවන් සමාගම මේ අදමින් පවතින මගිනියා සමාගමට සෑම ආය ලේඛන වලින් මුදල් වෙන් වෙනවා. ඒ වගේ මේවරත් ඒ මුදල ඒ වගේම සිදු වෙලා තියෙනවා. දැන් මේ වගේ බොහෝ දේවල් කියන්න පුළුවන්. නමුත් මම හැම දෙයක් ගැන කතා කරන්න යන්නේ නැහැ. නමුත් මම දකිනවා මේ ආයෙන් තව හොඳ පැත්තකුත් තියෙනවා. එහෙම නැතුවත් නෙවෙයි. මේ ආයෙ ලේඛනයේ හොඳ යෝජනාවල් තියෙනවා. ඒක නැහැ කියලා කියන්නේ නැහැ. විශේෂයෙන් අප රට තුළ වකුගඩු රෝගය ඉතා ශීඝ්‍රයෙන් පැතිරී යන රෝගයක් හැටියට අපි දකිනවා. ඒ සඳහා රජය අවධානය යොමු කරලා විශේෂයෙන්ම ඒ රෝගීන්ට ප්‍රතිකාර ලබා ගැනීම සඳහා මුදල් ආධාරයක් ලබා දෙන බවත් එදා අතිගරු ජනාධිපතිතුමා මතක් කරා. සෞඛ්‍ය පහසුකම් වැඩි කිරීම, ඒ වගේම පාසල් මට්ටමින් වතුරු ෆිල්ටර් සැපයීම වැනි දේවල් හොඳ යෝජනාවක්. සඳහන් පරිදි ඒවා ක්‍රියාත්මක වෙනවා නම් ඉතාමත්ම අගය කළ යුතු කාර්යයක් හැටියට මම නම් දකින්නේ. නමුත් මේ වැඩපිළිවෙළ තුළ රෝග නිවාරණ සඳහා ගත්තු පියවර මිසක් රෝග වැළැක්වීමගත් පියවරක් නොව බවත් මම සඳහන් කළ යුත්තේ අපේ සෞඛ්‍ය අමාත්‍යංශ මෙතන ඉන්න නිසා. එමෙන්ම අධ්‍යාපනය සහ සෞඛ්‍ය සඳහා පසුගිය කාලයට වඩා මෙවර මුදල් වැඩි කිරීමක් සිදු වෙලා තියෙනවා. ඒකත් හොඳ දෙයක්. නමුත් අපි දැක්කා පසුගිය කාලවල පත්තරවල ඒ අමාත්‍යාංශ වෙන් කරන මුදල්
සම්පූර්ණයෙන්ම ඒ වර්ෂය අවසන් වෙන පෙර ගිහිල්ලා තිබුණ නැහැ. ඒ කෙසේ වෙතත් රටක පැවැත්ම සඳහා ඉතා වැදගත් අමාත්‍යාංශ වෙන මේ අංශවල කෙරෙහි රජයේ තවගේ අවධානය යොමු කිරීම සම්බන්ධව ඒ රජයේ ස්තුතිවන්ත වෙනවා. අවසන් වශයෙන් මට කියන්න තියෙන්නේ මේ අයවැය තුලින් සාමාන්‍ය ජනතාවට කිසිම සහනයක් නම් නොවන අතර ආණ්ඩුව තමන්ගේ ආදායම සොයා ගැනීම සඳහා භාණ්ඩ හා සේවා මත බදු ගැසීමට ආණ්ඩුවට බොහෝ දුරට සිද්ධ වෙයි. ඒ නිසා 2015 ජීවනවර මීට වඩා ජනතාව මත පැටවීමක් සිදු වෙයි. ඒ වගේම මේ ආයවැය තුලින් සඳහන් වුණු සියලු සහන ලබා දෙන්න 2015 ජනවාරි මාසයෙන් පසු නිසා මේ ආයවැය ඡන්දය දිනා ගැනීම සඳහා ජනතාව මුලා කිරීමක් බව සඳහන් කර මගේ කතාව අවසන් කරනවා. හොඳයි බොහොම ස්තුතියි.